සුබ දවසක් ඔයාලා හැමෝටම ගයු හෝම් YouTube channel එකට ඔයාලා ආදරයෙන් පිළිගන්නවා. ඒ වගේම මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. මගේ channel එක subscribe කරන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. අද මම ඔයාලත් එක්ක share කරගන්න හිතුවේ බබාට oats දෙන්න පුළුවන් තවත් එක විදියක්. විවිධ ක්‍රම ගණනාවක් තියෙනවා බබාලට oats දෙන්න පුළුවන්. ඉතින් මේ බලන්න මේ කෑම එක හරි සොෆ්ට්. ඉතින් පුංචිම බබෙක්ට වුණත් මේක හිර වෙන්නේ නැතුව ගිලීමේ අපහසුතාවයකින් තොරව ආහාරයට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඉන්නේ අවුරුද්දට අඩු බබෙක් වුණත් එයාටත් මේක මෑෂ් කරලා හැමත් නැත්නම් බ්ලෙන්ඩ් කරලා එහෙම නැත්නම් කැබලි කන දරුවෙක් නම් කැබලි විදියට උනත් දෙන්න පුළුවන්. මේක හරීම පහසුවෙන් බබාට ආහාරයට ගන්න පුළුවන්. ඉතින් අද මම අරගෙන තියෙනවා රෝල්ඩ් කට් ඕට්ස් ටික. ඇත්තටම වෙළඳපොලේ විවිධ ඕට්ස් වර්ග තියෙනවා මෙලඳී ගන්න. බබාලට නම් ඉන්ස්ටන්ට් ඕට්ස් වගේ දේවල් ඇත්තටම සුදුසු වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට මම ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් අරන් තියෙනවා. ඔයාගේ බබා අවුරුද්දට අඩුයි නම් ඔයාට පුළුවන් පොල් කිරි ටිකක් එකතු කරගන්න. ඒ වගේම මම බිත්තරයක් අරන් තියෙනවා සහ මම සිහිනු ග්‍රේට් කරගත්ත අල ගෙඩියක් සහ පුංචියටම කපාගත්ත ලුණු ටිකක් එකතු කරගෙන තියෙනවා. ඔයාට පුළුවන් මේක තවත් සිහින් කරගන්න ඕන නම් බ්ලෙන්ඩ් කරලා මේ පේස්ට් එක අරගන්න. මොකද පුංචිම බබෙක්ට දෙනවන. ඊළඟට මම භාජනයක් අරගෙන මේකට ෆ්‍රෙෂ් මිල්ක් ටික වගේම බිත්තරේ එකතු කරලා මික්ස් කරගන්නවා. මේ ටික කලවම් කරගෙන මම ඊළඟට මේකට ඕට්ස් ටික වගේම අලයි ලුණුයි ටිකත් ඊළඟට ගම්මිරිස් කුඩු ටිකක් ලුණු කුඩු ටිකක් එකතු කරගෙන මේක හොඳට කලවම් කරගන්නවා. ඉතින් අවුරුද්දට අඩු දරුවෙක් ඉන්න අම්මා කෙනෙක් නම් ඔයා මේකට ලුණු කුඩු වගේම ගම්මිරිස් කුඩු එකතු කරගන්න එපා. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් වෙනුවට පොල් කිරි ටිකක් එකතු කරගන්න. දැන් ඕට්ස් වලට බර වැඩි වෙනවද කියන ප්‍රශ්නය අම්මලාට තියෙනවා. ඇත්තරම අපි ඕට්ස් එක හදාගන්න බබාට ඕට්ස් දෙන්න එකතු කරන දේවල් එක තමයි මේ ඕට්ස් වලින් බර වැඩි වෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ. නමුත් ඕට්ස් කියන්නේ තන්තු බහුල ධාන්‍ය වර්ගයක්. ඒ වගේම හෘද රෝග පාලනයට රුධිර සීනි මට්ටම අඩු කිරීමට විශේෂයෙන්ම ජීර්ණය කිරීමට පහසුයි. මලබද්ධ වගේ තත්ත්වයන් ඇති වෙන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි මේකේ බබාලට මේ ඕට්ස් වල බබාලට ඕන පෝෂක පදාර්ථ කොටස් ගණනාවක් අඩංගු වෙනවා. කැල්සියම්, යකඩ, මැග්නීසියම්, ඒ වගේම ඛනිජ ලවණ, විටමින් B වර්ග කිහිපයක් මේකේ අඩංගු වෙන නිසා බබාලට දෙන්න හරීම සුදුසුයි. ඉතින් බබාගේ බර ඕට්ස් වලින් වැඩි වෙනවද නැද්ද කියන කාරණාව මත පදනම් කරගෙන අම්මලා බබාට ඕට්ස් දෙන්න ටිකක් කැමති වෙන්නේ නැහැ. ඇත්තරම බබාගේ බර වැඩි වෙන විදියට අපිට මේකට දේවල් එකතු කරලා විශේෂයෙන්ම කෙසෙල් ගෙඩියක්, රටිඳි ටිකක්, ෆ්‍රෙෂ් මිල්ක් ටිකක්, වියලිමිදි ටිකක් වගේ දේවල් එකතු කරලා අපිට බබාගේ බර වැඩි වෙන විදියට විවිධ ආහාර වර්ග ඕට්ස් වලින් හදලා දෙන්න පුළුවන්. ඇත්තටම හරීම පහසුවෙන් බබාට මේක ජීර්ණය කරන්නත් පුළුවන්. තන්තු බහුල ආහාර වර්ගයක් හෙමත් නැත්නම් තන්තු බහුල ධාන්‍ය වර්ගයක් නිසා හරීම පෝෂණ ගුණයනුත් ඉහළයි බබාට. ඉතින් මම මේ වෙලාවේදී බටර් ටිකක් පෑන් එකක් රත් වෙන ලිපේ තියලා එකතු කරගන්නවා. ඉතින් ඔයාට ඉන්නේ අවුරුද්දට අඩු දරුවෙක් නම් මේ වෙලාවේදී අන්සෝල්ටඩ් බටර් ටිකක් එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් බබාට දෙන තෙල් වර්ගයක් එකතු කරගන්න. ඇත්තට මේ වෙලාවේදී එළිය ටිකක් වැස්ස. ඉතින් මේ වැස්සත් එක්ක සමහර විට හඬේ ඔයාලට ඇහෙන අපහසුතා මතුවෙන්න පුළුවන්. ඉතින් ඊළඟට මම අර මික්ස් එක එකතු කරගන්නවා මේ පෑන් එකට. එකතු කරගෙන ලිඩ් එකකින් හොඳට කවර් කරගෙන මේක තැම්බෙන ටිකක් තියාගන්නවා. මොකද අපි අල කෑලි එකතු කරගත්තේ අම්මුවෙන් නිසා. ඉතින් මේක තැම්බීගෙන එනකොට මම මේකට මොසරෙල්ලා චීස් ටිකක් මේ කණින් පැත්ත හරවලා එකට උඩින් තියාගන්නවා. ඔයාට ගෙදර තියෙනවා නම් බබාට දෙන ඕනම වර්ගයක චීස් ටිකක් මේකට එකතු කරගන්න පුළුවන්. චීස් නැති වුණත් මේ විදිහට මේක හරි රසයි. ඉතින් මම දැන් මෙන්න මේ ගානට වගේ එනකොට මේක අනිත් පැත්ත දාගන්නවා. උඩ මේකේ තෙත ගතිය හොඳටම හිඳුනට පස්ස තමයි ඔයා මේක අනිත් පැත්ත හරව ගන්න ඕන. මොකද මේක හරි සොෆ්ට්. ඉක්මනින් කැඩෙන්න බලනවා.
ඉතින් ඊට පස්සේ මම මේකුට මේ මොසරලා චීස් කැලි ටිකක් තමයි එකතු කරගන්නේ. ඉතින් ඔයාට තියෙනවා නම් බබාට දෙන ඕනම වර්ගයේ චීස් ටිකක් එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම මේක තව ටිකක් තැම්බෙනකම් ලිඩ් එකෙන් කවර් කරලා වහගන්නවා. මේක තව ටිකක් ලිපෙන් මම මේ විදියට මද ගින්දරේ උයා ගන්නවා. ඇත්තටම පුංචි බබාලා ආහාර වෙනස් ක්‍රමවලට දෙනකොට හරි කැමති ආහාරයට ගන්න. ඉතින් ඔයාගේ පොඩ්ඩක් සමහර විට මේ රෙසිපිකට කැමතියි. බබාගේ බර වැඩි කරගන්න ගමන්ම පෝෂණ ගුණයෙන් ඉහළ ඕට්ස් වැනි ධාන්‍ය වර්ගයක් බබාට දෙන්න මේ ක්‍රමයක් ඔයා උත්සාහ කරලා බලන්න. ඉතින් හොඳයි නම් පහලින් කමෙන්ට් කරන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. ගිහින් එන්න.